ආයුබෝවන්. අදත් මම කියන්න යන දේ බොහෝ සරල නමුත් ගොඩාක් දෙනෙක් මේ සිදු කිරීමට අමතක කරනවා. උදෑසන මුලින්ම වතුර වීදුරුවක් පානය කිරීමෙන් ශරීරයට ඉතාම විශේෂ දෙයක් සිදු වෙනවා. ඔබ අවදි වන විට ඔබේ ශරීරය විජලනය වෙලා තියෙන්නේ. ඔබට පැය 6 සිට 8 දක්වා කාලයක් තුළ ජලය ශරීරයට ලැබිලා නෑ. ඒ නිසා එම පළමු වතුර වීදුරුවෙන් ඔබේ ආහාර ජීර්ණ පද්ධතිය අවදි කරන්න. ශරීරයේ ටොක්සින්ස් ඉවත් කරන්න. පරිවෘත්තීය හා ශක්ති මට්ටම් වැඩි කරන්න. ඒ වගේම සමේ දීප්තිය පවා වැඩි දියුණු කරන්න උපකාරී වෙයි. උණුසුම් හෝ කාම උෂ්ණත්වයේ ජලය මෙයට හොඳම වේ. ඔබ කැමති නම් ලෙමන් පෙත්තක්ද මෙයට එකතු කරගත හැකිය. ඉතින් හෙට උදේ ඔබේ කෝපි එකක් හෝ තේ එකක් බොන්න කලින් වතුර වීදුරුවක් බොන්න try කරන්න. ඒ විශාල වෙනසක් ඇති කරන ඉතාම පොඩි පුරුද්දක් වෙයි. තවමත් අපි සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා පහළ තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරන්න.